මේ රත්නපුරේ පාර කියන්නේ මං ගොඩක් ආසාවෙන් යන්න හිටපු පාරක්. මේක ඇත්තටම කියනවා නම් සාමාන්‍යයෙන් අර හැටන් පාරට එහෙම වඩා සෑහෙන දුරක් තියෙනවා. කිලෝමීටර් සාමාන්‍යයෙන් 10කට වඩා වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඉතින් පඩි පෙළ වල ඇති ස්ටෙප්ස් විදිහට සාමාන්‍ය තැන් තැන් වල ගහලා තිබ්බා. 1000 2000 ඉඳලා ඔහොම ගහලා තිබ්බ දිගටම. ඉතින් ඒ එක්කම සාමාන්‍යයෙන් අපි 8000 විතර වාගේ එනකන් සාමාන්‍යයෙන් බලා ගන්න පුළුවන් වුණා. ඊට පස්සේ අපි අර රෑ නැවතුණායින් පස්සේ අපි රෑ එකට දෙකට වගේ නේ ආවේ. ඉතින් ඒ එක්කම අපිට අර ටික බලා ගන්න බැරි වුණා. අපි සාමාන්‍ය උඩටම යනකොට කොයිතරම් මේ ස්ටෙප්ස් ටිකක් අපිට කවර් කරන්න තියෙනවද කියලා. ඉතින් ඇත්තටම කියනවා නම් ස්වභාව සෞන්දර්යාත්මකව ගත්තොත්, මේ රත්නපුර ශ්‍රී පලාබද්දල මාර්ගය මාරම ලස්සනයි. හැමදේම ස්වභාව සෞන්දර්ය විදියටම තියෙනවනේ. ඉතින් සිරිපාදේ කරුණා කරන්න කවුරු හරි ඉන්නවා නම්, කැමැත්තෙන් ඉන්නවා නම්, ඇවිල්ලා නැති අය ඉන්නවා නම්, මේක පොඩි, ටිකක් හાર્ඩ් තියෙනවා නැත්තේ නෑ, ඒ වුණාට මාරම ලස්සනයි. කට්ටියට ඇවිදිලා මේකේ අර නැචරල් වයිබ් එක ගන්න පුළුවන් මාරම ලස්සන ගමන් මාර්ගයක් තමයි ඉතින් මේ ශ්‍රී පලාබද්දල මාර්ගය කියන්නේ. ඉතින් හැමෝටම මේ මාර්ගෙන් එන්න ආරාධනා කරනවා.